මම දැන් යන්නේ ඔයාලට මැජික් ටිකක් පෙන්නන්න. Wingardium Leviosa. හරෝ ඒ මැජික් නෙමෙයි මෙන්න මේ මැජික්. ෆොටෝෂොප් වලත් මැජික් තියෙනවා කියලා ඔයාලා දන්නවද? ලෝකේ පුරාම ඉන්න ෆොටෝග්‍රැෆර්ස්ලා, ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා සහ ආටිස්ට්ලා හැමෝම Adobe Photoshop පාවිච්චි කරනවා. ඒත් ඇයි? අපි බලමු. අංක 1 ෆොටෝ එඩිටින්. ෆොටෝ එකක brightness adjust කරන තැන ඉඳන් ෆොටෝ එකක් සම්පූර්ණයෙන් උඩු යටිකුරු කරන්න Photoshop එකෙන් අපිට පුළුවන්. අංක 2 විවිධාකාර templates පාවිච්චි කරලා ෆොටෝ එකක් manipulation කරගන්න පුළුවන්. ඒ වගේම අමතක කරන්න එපා ඒ තමයි digital art. විවිධාකාරයේ brushes සහ drawing tools පාවිච්චි කරලා අපේ imaginations ලස්සනට real life එකට ගේන්න Photoshop එකෙන් පුළුවන්. Photoshop එකෙන් අපිට තවත් නිර්මාණාත්මක දේවල් කරන්න පුළුවන්. Layer management, color correction සහ 3D modeling වගේ දේවල් වලටත් Photoshop භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේක තමයි Photoshop Magic.